ලුණුයි දාලා තියෙන්නේ අපි. දැන් මේකට ඇල් වතුර දානවා. පොල් ගෙඩියක පොල් ගාගෙන පොල් ටික බැදගෙන තියෙන්නේ. ඒකට අපි දා ගන්නවා කරදමුංගු, කරාඹුනැටි, එනසාල්, ඉඟුරු පියලිය කුඩු කරලා මේ විදිහට බැදගෙන කුඩු කරලා තියා ගන්නවා. මේ විදිහට ලෑල්ලකුත් අපි රෙඩි කරගෙන තියෙනවා. පොල් ටික දානවා. බෙදාගත්ත පොල් ටික දැන් රුලන් බෙදාගත්ත රුලන් ටිකක් දානවා. ටික ටික දා ගන්නවා. දාන ගමන් හැඳි ගන්නවා. මේ පදම තමයි ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි මේක අපි අර මුලින් රෙඩි කරගත්ත ලෑල්ල තියෙනවා. ලෑල්ලෙන් දාගන්න එක අලුව කපන ලෑල්ල. අපි අද හදන්නේ රුලන් අලුව. රුලන් අලුව තමයි අපි අද හදන්නේ.